මගේ වම් ඇටේ විකුණමු. මොකට ඕනන්නේ මොකටද? මට ඇති වැඩක් තියෙනවා ඕකේ. ඒකම බැරි නම් දෙක. ආ නෑ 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 ඒක බැරි නම් දෙකම දීලා. නෑ නෑ වම් පැත්ත විතරයි මේ මොනවාද වටින්නේ. කෝටි 16ක්. ලේසි නෑ. අම්මට කීයක් ඕනේ? රත්තරන් නෙමෙයි ඒක වටිනවා අම්මට සෙට්. රත්තරන් පරාද. මැණික් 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 ගණන් දන්නේ. එහෙනම් ඉතින් ඔහොම ඔච්චර වටිනවා නම් මේ කොල්ලෝ මරන කොච්චර ඇට ගනීද? ඈ? කෝටි 16ක්. අර කිසි ස්මෝල් එක ගියා. මොකද කියන්නේ? ළමයි හදන්න ඕනේ නෑ. අපි දෙන්න ඇට දෙක විකුණමුද? ඈ නෑ මට තවත් අවුල් කරගන්න. ජීවිතයේ මෙහෙ තරමට ප්‍රාර්ථනා මට හුඩු. සැලෙන ලෙල්ල සරම අස්සේ වැහෙන පතෝලා වැහෙන පතෝලා වැහෙන පතෝලා ඒක යටින් තව තියෙනවා අග්ගල දෙකකුත්. අග්ගල..